අනිත් යාළුවනේ. ඉතින් ඉලෙක්ට්‍රොනික ක්ලාස් පේජ් එකකින් චමිකයත් එක්ක එකතු වෙලා දෙයක් කට්ටියට දෙන්න සූදානම් වෙන්න යන්නේ. 2016න් පස්සේ ඔයාලට මතක ඇති Zoom GFX 8 එක ප්‍රෝග්‍රෑම් කරන්න ඔයාලට දුන්නා වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකෙන් ගොඩක් අය මාව අඳුරගත්තා සහ ඔයාලගෙන් මට ලොකු ප්‍රචාර ලැබුණා. කටි ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා මට ලොකු කමෙන්ට්ස් ලැබුණා. ඉතින් මට සතුටුයි ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා. ඉතින් ඒ වගේම ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වීඩියෝ එකක් තමයි මේ ඔකට දෙන්න සූදානම් වෙන්නේ. ඔයාලා එකිනෙකා ඉල්ලුවා GT පැටල් එකේ GT3 එකේ ඉල්ලුවා GT5 ඉල්ලුවා GT10 ඉල්ලුවා GT100 ඉල්ලුවා. හරි ඒ හැමෝටම මම දෙන්නම්. ඒ හැම පැටල් එකක්ම ඕනම පැටල් එකක් ඔයාලට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් බේසික් තියරි එක. හරිද? ඕනම පැටල් එකක් ඔයාලට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් මොකද සිද්ධාන්තය කියලා දුන්නාම ඕන පැටල් එක ඔයාලා අතර ගත්තොත් මෙන්න මේක තමයි ඉන්ටර්ෆේස් එක. මේ ඉන්ටර්ෆේස් එක හරහා ඔයාලට මේ තියරි එක යූස් කරලා ටෝන් හදන්න පුළුවන් විදිහ කියන්නේ ෆ්‍රීකවෙන්සි ටික යූස් කරලා ඉෆෙක්ට් ඔන් ඔෆ් කරගෙන එතකොට කම්ප්‍රෙෂන් ඔන් කරගෙන මේ ඔයාලා ටෝන් එක හදන්න පුළුවන් ක්‍රමවේදය මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් ඉස්සරහට මේ එන වීඩියෝ එකේදී ඔයාලට මම දෙන්නේ ක්‍රමවේදය. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න මේ වීඩියෝ එක ඉක්මනටම ඔයාලට දෙනවා. අපිත් එක්කම මේ ඉලෙක්ට්‍රොනික ක්ලාස් පේජ් එක චමිකගේ අපිත් එක්ක රැඳිලා ඉන්න